තෙරුවන් සරණයි ශ්‍රද්ධාවන්ත පින්වත් ඔබ සියලු දෙනාට. පින්වත්නි, සමසිත සුවපත් කරන්නට ලෞතර ශ්‍රී සද්ධර්මය මුළු ලොවටම බෙදා හරින බෞද්ධ නාලිකාවේ මහනුවර මධ්‍යස්ථානය මගින් මේ පින්බර වස්සාන කාලයේදී ඔබ වෙත ගෙන එන මේ උතුම් සදහම් දේශනාව මෙලෙසින් ආරම්භ කිරීමටයි මේ සූදානම් වන්නේ. පින්වත්නි, මේ උතුම් සදහම් දේශනාව පැවැත්වීම සඳහා අප සිදු කළ ගෞරවනීය ආරාධනාව පිළිගෙන මේ උතුම් සදහම් මණ්ඩපය වෙත වැඩම කොට වදාළ පූජනීය පන්නල ධම්මිස්සර පින්වත් ස්වාමීන් වහන්සේව අප සියලු දෙනාම එක්ව සාදු නහද පවත්වා වන්දනා කරමු. සාදු සාදු සාදු. පින්වත්නි, මහනුවර කීර්ති ශ්‍රී රාජසිංහ පොත්ගුල් මහා විහාරස්ථානයේ සිට පටිගත කරන මේ උතුම් සදහම් දේශනාවේ පින්බර දායකත්වය ලබා දෙන්නට යෙදෙන්නේ MGM අයිරංගනී මණිකේ මහත්මිය, IG ප්‍රේමදාස මහතා සමග එම පවුලේ දූදරු ඥාති හිතවතුන් පිරිස විසින්. එසේනම් ඔබ අප කෙරෙහි මෙත් සිතින් මේ උතුම් සදහම් දේශනාව පවත්වන්නට ගෞරවනීය දේශකයන්න් වහන්සේට নমස්කාර පූර්වකව ආරාධනා කර සිටිමු. අවසරයි ස්වාමීන් වහන්ස. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා සද්ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසා රජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසා රජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසා රජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනු සම්මා සම්බුද්දස්ස.
සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක සත්පුරුෂ බෞද්ධ පින්තුනි බොහෝම ශ්‍රද්ධාවෙන් යුතුව මේ පින්වත් පිරිස සැදී පැහැදී සෝදානම් වෙන්නේ තථාගත ශාන්තිනායක සම්මා සම්බුදු රජාණන් වහන්සේ විසින් ලෝක සත්වයින් පිළිබඳ අනන්ත අප්‍රමාණ කරුණාවෙන් දයාවෙන් මෛත්‍රියෙන් යුතුව අවබෝධ කොටගෙන දේශනා කොට වදාළ අති උතුම් ශ්‍රී සද්ධර්ම රත්නයෙන් අබමල් රේණුකටත් වඩා අඩු පුංචි දහම් කොටසක් දේශනීය කරවාගෙන ධර්ම ගෞරවයේ පෙරදරි කොටගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරන්නත් එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තම තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩාත් නිවැරදි ඊ타මත් ධර්මානුකූල වූ මෙලව ජීවිතයක් සකස් කරගන්නත් ධර්මානුකූල වූ නිවැරදි වූ මෙලව ජීවිතයක් තුළින් පරලොව සුගතිගාමී වූ ආයතික භවගාමී ජීවිතයකින් සැනසීමේ අති උතුම් වූ පරම පවිත්‍ර චේතනාවෙනුයි සද්ධර්ම ශ්‍රවණය සඳහා සැදී පැහැදී සූදානම් වෙන්නේ. පින්තුනි මේ ලෝක ධාතුවේ පවතින සියලුම දහනයන් පරාජයට පත් කරමින් දිනන්නේ තථාගත ශ්‍රී සද්ධර්ම දානමේ පින්කමයි. ඒ බව අපේ බුදුරජාණන් වහන්සේ මතක් කළේ සක්දෙව් මහරජාණන් වහන්සේ අරමුණු කරගෙන. දෙවිඳුනි මේ ලෝක ධාතුවේ ඇති සියලුම දානයන් අභිභවනය කරමින් දිනන්නේ තථාගත ශ්‍රී සද්ධර්ම දානමේ පින්කමයි. සියලු දන් දිනන්නේ තථාගත ශ්‍රී සද්ධර්ම දානයි. පින්තුනි අපට පුළුවන් කෙනෙකුට ඉඩමක් කඩමක් බත් ටිකක් ඇඳිවතක් දන් දෙන්න. හැබැයි ඒවා බොහොම తాවකාලික නැද්ද? ඒවා බොහොම తాවකාලිකයි. ඒවා දන් දුන්නාම ආනිසංස ලැබෙනවා. හැබැයි මේ පැහැදිලි කරන්නේ ඒවා බොහොම తాවකාලිකයි. කෙනෙකුට දුන්නාම ඒවා බොහොම ටික කාලයක් පාවිච්චි කරයි. හැබැයි අපට පුළුවන් නම් කෙනෙකුට තථාගත ශ්‍රී සද්ධර්මයේ දානය කරන්න. ආන් ඒක පැහැදිලි කළා. එක ජීවිතයක්ද? ජීවිත දෙකක්ද? ජීවිත තුනක්ද? ජීවිත 500ක්ද? ආත්ම වාර කෝටි ගණනක්ද සංසාරයෙන් ඈතර යනකම්ම අපට පිහිට පිරිස පවතිනවා කියලා. ඒ තථාගත ධර්මයේ දානය කරපුවාම කෙනෙක්ගේ සංසාර විමුක්තිය උදෙසාම තථාගත ශ්‍රී සද්ධර්මයේ දානය කරපුවාම කොයිතරම් අපට ආනිසංස ලැබෙනවද? එහෙමනම් තනිවම බණහන්න ඔබට තිබුණ මොහොතක එසේ නොකර තවත් බොහෝ පිරිසක් ධර්ම ශ්‍රවණය කරත්වා මහත් වූ අනුකම්පාවෙන් බෞද්ධ රූපවාහිනිය තුලින් මේ උතුම් වූ ධර්ම දේශනාව මුළු මහත් ලෝක ධාතුව පුරාම විසිරුවා හරින්න ඔබ හැම දිනම කටයුතු සෝදානම් කළා. බොහෝ දිනාගේ හිතසුව පිණිස ධර්මයේ දානපතියන් බවට ඔය ඇත්තෝ හැම දිනම පත් වෙනවා. ඒ වගේම මේ මහත් වූ කුසල කර්මී සංවිධානය කරන පින්වත් පිරිස වෙන ඔබ හැම දිනම සද්ධර්ම ශ්‍රවණයත් කරනවා. එකම මොහොතේ මහ කුසල් දෙක සිද්ධ කරගන්නවා. එහෙමනම් අපේ භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කළා යම් කෙනෙක් මේ සසරින් ඈතර යන්න බලාපොරොත්තු වෙනවා නම් ඒ සියලුම දෙනා ධර්ම ශ්‍රවණය කරන්න ඕනෙමයි කියලා. බණ අහන්න නැති කිසි කෙනෙකුට නිවන් අවබෝධ කරගන්න බෑ. එහෙමනම් ධර්ම ශ්‍රවණය කරන්න ඕනේ. පැහැදිලි කරනවා
මහත් වූ බලාපොරොත්තුකින් යුක්තවම ධර්ම ශ්‍රවණය කරන්න ඕනි කියලා. බණ අහන ලොකු කුඩා හැම කෙනෙක්ම මොකක්ද මේ බලාපොරොත්තුව? මා මේ ශ්‍රවණය කරන සද්ධර්ම දේශනාව තුළින් මාගේ සිතේ පවතින පංච නීවරණ ධර්මයන් යටපත් වේවා. ඒ වෙනුවට සප්ත බෝධ්‍යංග ආදී ධර්මයන් වැඩි දියුණු වේවා. මේ අති ශ්‍රේෂ්ඨ සද්ධර්ම දේශනාව අතරතුරදීම මාහට අති උතුම් වූ මාර්ගයක් ඵලයක් අවබෝධ වේවා කියන ප්‍රාර්ථනාවෙන් යුක්තවම ධර්ම ශ්‍රවණය කරන්න ඕන යන බව අපේ පියාණන් වහන්සේ කියලා දුන්නා. එහෙමනම් මේ විදිහටම බණ අහමු. මේ උතුම් වූ සද්ධර්ම දේශනාව, මේ උතුම් වූ සද්ධර්ම ශ්‍රවණය ඔබට මට සංසාර සාගරයෙන් එතර යන්න උතුම් වූ උපකාරයක් බවටම පත් වේවා කියලා ප්‍රාර්ථනාවන් කරගනිමු. පින්තුණිය අද ධර්ම දේශනාව සඳහා මං මාතෘකා කරගන්නට යෙදුනේ මේ සසර අපට සලකන හැටි කොයි වගේද කියන කාරණාව. මේ සසර අපට කොහොම සලකනවද? ආන් ඒ කාරණාවයි මේ දේශනාවට මං මාතෘකා කරගන්නට යෙදුනේ. මේ මාතෘකාව අපට මේ සසර පිළිබඳව සාකච්ඡා කරන්න, හුඟක් ධර්ම කාරණා සාකච්ඡා කරන්න, මේ සසර කොයිතරම් භයානකයිද කියන කාරණා සාකච්ඡා කරන්න, ඇයි අපි සසරින් එතර යන්න ඕනේ කියන කාරණාව සාකච්ඡා කරන්න, ඇයි අපි භාග්‍යතුන් වහන්සේ පිළිබඳව පැහැදෙන්න ඕනේ කියන කාරණාව සාකච්ඡා කරන්න හුඟක් වටිනවා. හුඟක් ලොකු මාතෘකාවක්. ඒ වුණාට අපට සාකච්ඡා කරන්න වෙලාව තියෙන විදිහට ධර්ම කරුණු ටිකක් අපි සාකච්ඡා කරමු. පින්තුනි, මේ සසර හුඟක් භයානකයි කියන්නේ ඇයි? මේ සසර හුඟක් භයානකයි කිව්වට අපට ඒක වැටහුණාද? අපට ඒක තේරුණාද ඇයි මේ සසර භයානකයි කියන්නේ? මෙච්චර භයානක සසරේ මෙච්චර කාලයක් අපි සැරිසරලා මේක තාම අපට ඇති උනේ නැද්ද? ඇති වුණාද? මදි වුණාද? තව ඉපදෙන්නම හිතෙනවද මේ සසරේ? මේකේ භයානකම දන්න අයට හිතෙන්නේ නැහැ. හැබැයි මේකේ භයානකම නොදන්න අයට මේ පංචකාම සම්පත්තියටම යට වෙලා මහා අමුතු ජීවිතයක් ගත කරන්නේ මේ ලබාගත් දුෂ්කර මනුෂ්‍ය ජීවිතයේ හුඟක් පින් කරලා ලබාගත් මනුෂ්‍ය ජීවිතයේ ඒගොල්ලන්ට වටින්නේ සාමාන්‍ය එලවටත් නැති මෙලවටත් නැති, ඒ කියන්නේ පරලොවටත් පිහිට පිණිස පවතින්නේ නැති, මෙලොවටත් පිහිට පිණිස පවතින්නේ නැති ජීවිතයක් ගත කරන්නේ. පින්තුනි, සසර කොයිතරම් භයානකයිද කියලා අපි සාකච්ඡා කරන්න ඕනේ. මේක භයානකම තේරෙන්නේ මේ සසර අපට කොහොමද සලකන්නේ? ඒක අපට වැටහෙන්න ඕනෙමයි. ඇයි වැටහෙන්න ඕනේ? නිවන් අවබෝධ කරගන්න බලාපොරොත්තු වෙන හැමෝම මේ සසර පිළිබඳව කලකිරෙන්න ඕනේ. එහෙනම් අපේ භාග්‍යතුන් වහන්සේ අපිට කියලා දුන්න මහණෙනි, මේ සසර පිළිබඳව කලකිරුම් ඇත්තාහු වව්. ඒ කියන්නේ මොකද්ද කිව්වේ? මේ සසර පිළිබඳව කලකිරෙන්න මහණෙනි කියලායි පැහැදිලි කළේ. ලෞතර භාග්‍යතුන් වහන්සේලා ඇයි මෙහිම සසර පිළිබඳව කලකිරෙන්න කියලා කිව්වේ? මේ සසර හුඟක් භයානක නිසා. කොයිතරම් භයානකයිද? ඒක අපි සාකච්ඡා කරමු. පින්තුනි, හුඟක් දුක් විඳලානේ අපි මේ මනුස්ස ලෝකෙට එන්නේ. එම හුඟක් දුක් විඳලා ආපුවාම අපිට හැබෑවටම සත්පුරුෂයෝ හමුුනේ නැතිනම් අපි දන්නවද මේ මනුස්ස ලෝකෙට ආවේ ඇයි කියලා?
අපි දන්නේ නැහැ. ආන්ගේ නොදන්නාකම නිසා මං හුඟක් පව් කරන්න පෙළඹෙන්නේ නැද්ද? හුඟක් පව් කරන්න පෙළඹෙනවා. මනුස්ස ලෝකයකට එන ගමන පහසුයිද? ඒක කිසිසේත්ම පහසු නෑ කියලා අපි හැමෝම දන්නවා. හුඟක් සිල් රකින්න ඕනි, හුඟක් පින් තියෙන්න ඕනි. එහෙම ඉන්නේ මව් කුසකට බැහැගත්තාම මව් කුසේ අපායවල් ගණනාවකගෙම දුක මාස 10ක පමණ කාලයක් විඳින්න වෙනවා. එහෙම විඳිනකොට හරියට ඒක කල්ප ගණනක් අම්මගේ කුසේ හිටියා වගේ තමයි දැනෙන්නේ. කොයි වෙලාවෙ මට මේ ගැබෙන් එළියට යන්න වෙයිද කියලා. මේකට වෙන ඉන්න ක්‍රමයක් නැති නිසා අම්මගේ කුසෙන් අපි එනවා. එතකොට අම්මගේ කුසෙන් මනුස්ස ලෝකෙට ආපුහම හුඟක් දුක් විඳින්න වෙන්නේ නැද්ද? මේ ශරීරය පෝෂණය කරන්න ඕනේ. එහෙනම් ඒකට මොකද කරන්න ඕනේ? කවන්න ඕනේ, පොවන්න ඕනේ, නාවන්න ඕනේ, පිරිසිදු කරන්න ඕනේ. එතකොට කවන්න, පොවන්න, නාවන්න, පිරිසිදු කරන්න සැප දෙන්න නම් අපි මොකද කරන්න ඕනේ? මිල මුදල්, ධන දාන්නේ, වතු පිටි ඉඩකඩම් මේවා හොයාගන්න ඕනේ. එතකොට මිල මුදල්, ධන දාන්නේ, වතු පිටි ඉඩකඩම් මේවා හොයාගන්න අපි මොකද කරන්න ඕනේ? මේ ශාරීරියේ වෙහෙසවල දුක් විඳින්න ඕනේ. කොච්චරක්ද? හුඟක් දුක් විඳින්න ඕනේ. එතකොට සැපය විඳින්නාවේ අපි හැබැයි විඳින්නේ මොනවද? දුකක් විඳින්නේ. දුක රස කර කර අපි අනුභව කරනවා. මොකක් කියලා හිතාගෙනද? සැපයි කියලා හිතාගෙන. හරියට කොයි වගේද? රසයි කියලා හිතාගෙන කෙනෙක් කොහොම කොල කනවා වගේ වැඩක් මේකයි. දුක සැපක් කියලා හිතාගන්න වැඩි. හැබැයි සැබෑවටම අපි නුවණැති නම් දුක දුකක් විදිහටම දකින්න ඕනේ, සැපේ සැපයක් විදිහටම දකින්න ඕනේ. නිවන කොයිතරම් සැපයිද? පුංචි උදාහරණයක් අපි වෙනතුන්ට කිව්වා. දවසට හුඟක් අපි මහන්සි වෙනවා. පුංචි විවේකයක් අපට ලැබුණාම අපි මොකද කරන්නේ? තේ කෝප්පෙකුත් හදාගෙන, හකුරු කෑල්ලකුත් පැතිකින් තියාගෙන, හොඳට ඇඟපසඟ හොදගෙන, පුටුවක් උඩ වාඩි වෙලා ඉඳගෙන අපි තේක බොන ගමන්, වටපිට බලන ගමන් මහ පුදුම සැපයක්, විවේකයක් ලැබෙන්නේ නැද්ද අපට? ඒ වෙලාවේ පුදුම සැපයක් අපට දැනෙනවා. ඇයි එහෙම සැපයක් අපට දැනෙන්නේ? අපි මහන්සි වෙන්නේ නැති නිසා. එතකොට හිතන්නකෝ ඒ විවේකයේ කොයිතරම් සැපයක්ද අපට? හුඟක් සැපයි. බැරි වෙලාවත් එහෙම විවේකයෙන් ඉන්න වෙලාවක හිසේ අමාරුවක් ඇතිුනොත් එහෙම ඒ සැපේ නැතුව යන්නේ නැද්ද? නැතුව යන්නේ. අපි එහෙනම් කියනවා මං විවේකයෙන් ඉන්න වෙලාවට කවුරුත් මට කරදර කරන්න එපා. අඩුම තරමේ හිසේ අමාරුවක්වත් මට හැදෙන්න එපා කියලා. ඇයි එහෙම අපි කියන්නේ? විවේකයේ ඉච්ඡර සැපයක් නිසා. එතකොට අපි දවස පුරාවටම වෙහෙස මහන්සියලා ලබන ඒ පුංචි විවේකයේ ඉච්ඡර සැපයි නම් නිවන කොච්චර සැප වෙන්න ඕනේද? ඒකට හිතලා බලන්නකෝ. නිවන කොච්චර සැප වෙන්න ඕනේ. එහෙමනම් නිවන පිළිබඳව වීරිය ඇති කරගන්න මේ සසර කොයිතරම් භයානකයිද කියලා අපි දැනගන්න ඕනේ. ආන්ගේ දැනගත්තාන් පස්සේ තමයි භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කළේ මහණෙනි මේ සංසාර සාගරයේ පිළිබඳව කලකිරුම් මැත්තා හුවව් කිව්වා. ඒ කියන්නේ මේ සසරේ පිළිබඳව කලකිරෙන්න කියලා. පිළිතුරු එහෙම අපි දුෂ්කර මනුෂ්‍ය ජීවිතයක් ලබාපුවාම අපි විහිළුවෙන් තහළුවෙන් විනෝදෙන් මේ ජීවිතය ගත කරනවා. අපි කියනවනේ විහිළුවක් තහළුවක් කරලා ජීවත් වෙන්න ඕනේ. එහෙම නැතිනම් මේ ජීවිතේ ලැබුවට ඇති වැඩක් නෑ. මේ ජීවිතේ ලැබුවේ සැප විඳින්න. මේ ජීවිතේ විහිළුවෙන් තහළුවෙන් ගත කරන්න ඕනේ. ඒකට අපි මේ ජීවිතේ ලැබුවේ විහිළුවෙන් තහළුවෙන් ගත කරන්නද? නෑනේ. ඒකට කරුණු පිටකේ දක්වලා තියෙනවා. එක වෙලෙන්දී තමන්ගේ වෙළඳ පොළ ඉස්සරහා ඇති මඩ වගුරක් වගේ පාරක්
ගොඩ කරලා හදනවා. ඒ හදන්නේ කොහොමද කියලා පැහැදිලි කරනවා. මැරිච්ච ගණුන්ගේ හිස් කබලවල අරගෙන ඇවිල්ලා ඒක යටට දාලා ඊට උඩින් ලස්සනට වැලි ආදී දේවල් දාලා මේ මහ පොළොව හොඳට සකස් කරලා මේ පාර හදනවා. හදලා හිතනවා මේ පාරෙන් මෙතනින් හැමෝටම හොඳින් පහසුවෙන් යන්න ලැබේවා කියලා. එහෙම හිතපු මේ කෙනා දවසක් තමන්ගේ බෑනගේ යාළුවෙක් නාණ්ඩ පොකුණකට බැහැපු වෙලාවේ විහිළුවක් කරන්න හිතේ තියාගෙන වස්ත්‍ර ටික හැංගුවා. හංගලා දුන්නේ නැද්ද වස්ත්‍ර ටික? පස්සේ ආයි දුන්නා. ඒකට පැහැදිලි කරනවා නමුත් දුන්න විහිළුවට ගත්තා වෙලෙන්දගේ බෑන කරපු වරදකට පස්සේ කාලේ මේ වෙලෙන්දට ඒකට වග කියන්න වෙලා යට මැරෙන්න වෙනවා. සඳහන් කරනවා බූමාටු දෙවියෙක් වෙලා උපදිනවා. ඇයි බූමාටු දෙවියෙක් වෙන්නේ? දෙවියන්ගේ පල්ලෙහම ස්තරේ ඉන්න දෙවි කෙනෙක් තමයි බූමාටු දෙවියෝ කියලා කියන්නේ. ඇයි දෙවියෙක් වෙලා ඉපදෙන්නේ? පාර හදපු නිසා. සඳහන් කරනවා මුළු සිරුර පුරාවට මහ පුදුම සුවඳයි. ඒ සුවඳ සත්පුරුෂයන් පිළිබඳව ගුණකතන සිද්ධ කළ නිසා කියලා. හැබැයි සඳහන් කරනවා උපන් ඇඳුමින් ඉන්නේ කියලා. වස්ත්‍ර නැහැ. දේවත්වයක් ලබලා ඇඳි වතක් මේ මුළු සිරුර පුරාවටම නැහැ. අපි දන්නවනේ ඇඳි වතක් නැතුව අනිත් අය ඉදිරියට යන්න කොයිතරම් අපිට ලැජ්ජයිද? හරි අප්‍රසන්නයිනේ. ඒකට ඇඳි වතක් නැති වුණාම අපිට මොකද වෙන්නේ? දේවාත්මයක් ලැබුවත් ඉති වැඩක් නෑ හැංගිලා ඉඳයි වෙන්නේ. එතකොට ආන් තේරුණාද විහිළු තහළු කරපුවාම මොකද වෙන්නේ කියලා? දැන් මේ ජීවිතේ ලැබුවේ විහිළු තහළු කරන්නද? නෑ කාටවත් විහිළු තහළු කරන්න නෙවෙයි මේ ජීවිතය අපි ලැබුවේ. එහෙනම් එතනත් සසරේ භයානකයි. දුක් විඳලා මිනිස් ලෝට ආපුවාම අපි නොදැනුවත්කම නිසා හරි දැනුවත්කම නිසා හරි පව් සිද්ධ වුණාම ඒව කොයිතරම් භයානකයිද? ඒකට හොඳ උදාහරණය අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේට ශිෂ්‍යයෙක් හිටියා උත්තර කියලා. උත්තර ස්වාමින් වහන්සේට දවසක් බේත් හොයන්න යන්න වෙනවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ ලෙඩ වෙලා නිසා බේත් හොයන්න යනවා. හොයන්න යන ගමන් ඒක දිය කඩਿੱත්තක් ළඟදී වතුර ටිකක් අරගෙන මෝනේ ගාගෙන දාඩියෙන් පිහදාගත්තා. මෙතනින් හොරු රංචුවක් පැනලා යනවා. මහා දවාලේ හොරු රංචුවක් පැනලා යනවා. මොකද මේගොල්ලෝ පැනලා යන්නේ? ගමේ මිනිස්සු පිටිපස්සෙන් එළවනවා. හොරු මොකද කළේ? මෙතන ඉඳපු උත්තර මේ ස්වාමින් වහන්සේගේ පාත්‍රයට මේගොල්ලෝ යන ගමන් මුදල් පොදියක් දාගෙන ගියා. දැන් ඇයි මේගොල්ලෝ මෙහෙම කරන්නේ? හොරු අපේ පිටිපස්සෙන් එන එක නතර කරන්නේ උපක්‍රමයක් විදිහට මේක කරන්නේ. මග බඩු හලලා යනවා. මේ ස්වාමින් වහන්සේත් හොරෙක් කියලා කරවන්නයි මේ කරන්නේ. මිනිස්සු ඔක්කොම මෙතන යන ගමන් දැක්කම මේ උත්තර ස්වාමින් වහන්සේගේ පාත්‍රේ මුදල් පොදියක් තියෙනවා. හොරා කියලා හිතාගෙන මිනිස්සු අල්ලගෙන ගහලා ගෙනාව සේනාධිපතිය ළඟට. වස්සකාරී කියන ඇමතුමා. වස්සකාරී කියන ඇමතිතුමා මෙයාව දැක්කා. කිසිම සමාවක් නැතුව කිව්වා උල තියලා මරන්න කියලා. මේ ස්වාමීන් වහන්සේ නිර්දෝෂයිද නැද්ද? නිර්දෝෂයි. හැබැයි උල තියන්න කියනවා. ඇයි මේ උල තියන්න කියන්නේ? වස්සකාරී ඇමතිතුමා තරහයි මේ ස්වාමීන් වහන්සේට එක්ක. මේ ස්වාමීන් වහන්සේට ගිහි කාලේ කියලා තිබුණා මගේ දුව විවාහ කරගන්න කියලා. උත්තර ස්වාමීන් වහන්සේ පැවිදි වෙන්න කලින් ගිහි කාලේ කිව්වා මට බෑ විවාහ කරගන්න කියලා. ওই වගේ කෙනෙක්. ආන් ඒ නිසා තාත්තා වෛර බැඳා. දැන් තාත්තා තමයි මේ දඬුවම් දෙන්න ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා දෙන්න පුළුවන් උපරිම දඬුවම උල තියන්නේ කියලා කිව්වා.
උල තියන්නේ කිව්වයින් පස්සේ උත්තර ස්වාමින් වහන්සේ කල්පනා කරනවා මගේ ගුරු ස්වාමින් වහන්සේට මම කොහොමද මේ බේත් ටික දැන් ගිහින් දෙන්නේ? හැබැයි මන්ට දැන් දුක් විඳින්නත් වෙනවා. නොකල වරදකට මට විඳින්න වෙනවා. කමක් නැහැ කියලා උන්වහන්සේ හිත හදාගත්තා. එimhe හිත හදාගන්න වෙලාවේ සාරිපුත්ත මහරහතන් වහන්සේ මේ කාරණාව නුවණින් දැක්කා. භාග්‍යවතුන් වහන්සේ ළඟට ගිහිල්ලා කාරණා පැහැදිලි කළා. භාග්‍යවතුන් වහන්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේලා ඇතුළු පිරිවරේ මේ උල තියන්න තියෙන තැනට ආවා. ආවයින් පස්සේ ධර්ම දේශනා කළා. සඳහන් කරනවා උල තියෙන තැන ඉඳගෙනම රහත් වුණා කියලා. දැන් එයි මේ උල තියන්න යන්නේ. එතනයි සංසාරේ කොයිතරම් භයානකයිද කියලා පේන්නේ. එයි මේ උල තියන්නේ. සඳහන් කරනවා එක ආත්මයකදී ළමෙක් වෙලා උප්පත්තිය ලැබලා ඉන්නකොට පුංචි කාලේ ළමෙක් වෙලා උප්පත්තිය ලැබලා ඉන්නකොට ළමයි හරියට සෙල්ලම් කරනවනේ. සෙල්ලම් කරන ගමන් එක කූරක මැස්සෙක්ව උල තිබ්බා. එක කූරක මැස්සෙක්ව උල තිබ්බා. ඒ නිසා සඳහන් කරනවා ආත්මවර 500ක්ම එක දිගට උල්වල ඉඳ ගන්නවා කියලා. දවස ගානේ එක දිගට ආත්මවර 500ක්ම මේ උල්ලුඩ ඉඳ ගන්නවා. සසර නසපු නිසා හොඳයි. එතනින් එහා තව පාප කර්ම තිබුණා නම් තව විපාක දෙන්නේ නැද්ද? විපාක දෙනවා. දැන් තේරෙනවද සසර කොයිතරම් භයානකයිද කියලා? එහෙනම් පැහැදිලි කළා මනුස්ස ලෝකෙට ඇවිල්ලා පව් කරන අයට වෙන්නේ ඕන් ඔය වගේ දේවල්. කරන එක පවට කෝටි ගණන් වාරයක් විපාක දෙනවා සීමාවක් නැතුව. ඊළඟට මේ මනුස්ස ලෝකෙට අපි ඇවිල්ලා සිල්වතුන්ට බැනපුවාම ඒ යාළුවෝ එක්ක එකතු වුණාම සමහර වෙලාවට කඩපිලේ ඉඳගෙන හරි ගෙදර පුටු තියාගෙන රැස් වෙලා හරි කතා කරන්න ගත්තාම සිල්වතුන්ට හරි බයිනවා අපි. දැන් කොහෙද සිල්වතුන් ඉන්නේ? සිල්වතුන් කියලා જાතියක් මේ ලෝකේ නැහැ. ඔය කියන තරම් සීලවන්තයෝ අපි ජීවිතේට දැකලත් නැහැ. එහෙම කියනයි නැද්ද? එමි කියනයි ඕන තරම් ඉන්නවා. එතකොට සීලවන්තයට බැනපුවම කොයිතරම් පාප කර්මයක් අපි කරගන්නවද? ඉතින් පැහැදිලි කරනවා පින්තුනි අපේ භාග්‍යවතුන් වහන්සේට චින්චි මානවිකාව ළඟට ඇවිල්ලා කරපු අපවාදය දන්නව නේද? ධම් සභාවට කඩා පැනලා ඔබ වහන්සේ මෙතෙන්ටලා ඉඳන් ධම් දේශනා කර ඉන්නවා. ඔබ වහන්සේට ඕමනා වුණේ නැද්ද? ඔබ වහන්සේ නිසා මගේ කුසේ ඉන්න දරුවා පිළිබඳව හොයලා බලන්නවත් වෙලාවක් නැද්ද ඔබ වහන්සේට? මං ගැන හොයලා බලන්නවත් ඔබ වහන්සේට වෙලාවක් නැද්ද? එහෙම කියලා භාග්‍යවතුන් වහන්සේට නිග්‍රහ කළා, අපවාද කළා. මහා පිරිසක් මැද්දේ මෙහිම අපවාද කළාට තවත් මිත්‍යා දෘෂ්ටිගත අය භාග්‍යවතුන් වහන්සේට බයින දිහා බලන් ඉඳ ශරීරය සතුටු වුණා. බවත් ගෞතමයන්ට නිග්‍රහ කරන්න අපටත් අවස්ථාවක් කියලා හිතාගෙන චින්චි මානවිකාවත් එක්ක එලෝ භාග්‍යවතුන් වහන්සේට බයින්න පටන් ගත්තා. එතකොට ඇයි භාග්‍යවතුන් වහන්සේට මේ බයින්නේ මේගොල්ලෝ? එතන පැහැදිලි කරනවා අපේ භාග්‍යවතුන් වහන්සේටත් අවශේෂ වශයෙන් කර්ම විපාක ප්‍රතිසන්දිනවා කියලා. සසරේ කරගත්තේ අඩුපාඩු. සසරේ කරගත්තේ අකුසල කර්මයක අවශේෂ විපාකයයි මේ ලැබෙන්නේ. එහෙනම් මොකද විපාකේ? සබ්බහ බිබු සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ නන්දනම් මහ ශ්‍රාවකයන් වහන්සේට ලාමක ගති පැවතුම් ඇත්තෙක් කියලා බැන්න. එක් කාලයක සබ්බහ බිබු භාග්‍යවතුන් වහන්සේගේ නන්දනම් කියන මහ ශ්‍රාවකයන් වහන්සේට බයිනවා. කොහොමද බයින්නේ? ලාමක ගති පැවතුම් ඇත්තෙක් කාම භෝගියෙක් කියලා බැන්න.
ආන්ගේ බැනීම කලේ කවුද? ඔබව මාව සංසාර සාගරයෙන් එතරටපත් කරන්න ආපු අසහාය ශාස්ත්‍රෝරයන් වහන්සේ වෙච්ච ගෞතම සම්මා සම්බුදු පියාණන් වහන්සේ පෙර ජීවිතයකදී සම්මා සම්බෝධිය ලබාගෙනත් අවශේෂ වශයෙන් ඒක විපාක දුන්නා. භාග්‍යතුන් වහන්සේට සිල්ලුතුන්ට සසර බැනලා ඒක එහෙම පිහිටියා නම් ඔබට මට සංසාරේ කොහොම පිහිටයිද? එතකොට හිතන්නේ සිල්ලුතුන්ට නිග්‍රහ කරපුවාම අපට මොකෙද යන්න වෙන්නේ? නිර්යන් වල උපදින්න වෙනවා. සීමාවක් නැතුව මේ සසර දුක් විඳින්න වෙනවා. එහෙමනම් මේ මනුස්ස ලෝකෙට ඇවිල්ලා සිල්ලුතුන්ට බැන්න කියලා අපට හරි ගියාද? නෑ, එතනත් අපි හුඟක් පව් කරගෙන. ඊළඟට පැහැදිලි කරනවා අපි මෙහෙම මනුස්ස ලෝකයේ ජීවත් වෙනකොට සත්පුරුෂය හම්බුනේ නැති වුනාම අනිත් අයට පාඩු කරනවා. අනිත් අයට අපි හිංසා පමුණවනවා. අනිත් අයට පාඩු කරන්නේ නැද්ද අපි? ආත්මාර්ථකාමී නම් අනිත් අයට පාඩු කර කර අනිත් අයට හිංසා පමුණවනවා. මොකද අපිට වඩා ඒගොල්ලෝ දියුණු වෙන්න එහෙමනම් බෑ. දියුණු වුණොත් මොකද? ගොඩක් අපවාද කර කර පාඩු කර කර ඒගොල්ලොන්ගේ දේවල් විනාශ කර කර අඩුම තරමේ අපේ ගේ ඉස්සරහින් ඒගොල්ලොන්ගේ ගෙදරට යන්න තියෙනවා නම් ඒ පාටත් මොන හරි දාලා පාඩුවක් විනාශ කරන්න පුළුවන්. එතකොට ඒ තමයි අසත්පුරුෂයගේ හැටි. එහෙනම් ඒ කාරණාව සඳහන් කරනවා. පින්සිරි මේ ශාසනයේ හිටියා මෝගරාජ කියලා මහරහතන් වහන්සේ නම. සඳහන් කරනවා රළු සිවුරු පොරවන භික්ෂුන් අතරින් අග්‍රස්ථානය ලැබලා හිටියේ. රළු සිවුරු පොරවන භික්ෂුන් වහන්සේලා අතරින් අග්‍රස්ථාන ලැබලා හිටියේ. ගිහි කාලේ 100ගේ අවෑමෙන් තමයි රජකම ලැබුවේ. මහ පොද්දම රජ සැපයක් විඳින්න තිබ්බ රජෙක්. හැබැයි ගිහි කාලේ රජ සැපයක් වින්දද? සඳහන් කරනවා විඳිනේ කියලා. ඇයි? අති භයානක කුෂ්ඨ රෝගයක් මුළු ශරීරයේ පුරාවටම පැතිරිලා තිබිලා ආන්ගේ රෝගෙන් දුක් විඳා. රජ්ජුරෝ වුණා කියලා රෝග බාධාදී පැමිණ එක නතර කරන්න පුළුවන්ද? බෑනේ. ඒක නතර කරන්න බෑ. සේවකයෝ ඉඳී මේ ශරීරය ආරක්ෂා කරන්න. හැබැයි රජ්ජුරෝ හීනෙන් බය වෙන එක නතර කරන්න පුළුවන්ද? ඒක කාටවත් බෑ. ආන්ගේ වගේ සසර කරපු දේවල් වලට ලැබෙන මේ රෝගයෙන් රජකමත් මිහිරි වගේ නම් දැවුනේ නැහැ. පස්සේ කාලයේදී මේ සම්මා සම්බුද්ධ ශාසනය පැවිදි වෙලා රහතන් වහන්සේ නමක් බවට පත් වෙනවා. හැබැයි පැහැදිලි කරනවා මොකද්ද සසර කරගත්ත පාප කර්ම කියලා. එතනයි සඳහන් කරන්නේ පියවමතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ. කවුද මේ පියවමතුරා භාග්‍යවතුන් වහන්සේ කියන්නේ? පදුමුත්තර භාග්‍යවතුන් වහන්සේට. පියවමතුරා සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ කාලේ ආසන ශාලාවකට ගිනි තිබ්බා කියලා. හිතේ ඇති වෙන තරහක් ක්‍රෝධයක් නිසා ආසන ශාලාවකට ගිනි තිබ්බා. ආන්ගේ නිසා අවුරුදු 1000ක් එතනින් පස්සේ පියවමතුරා භාග්‍යවතුන් වහන්සේ කාලෙන් පස්සේ එතනින් මැරිලා ගිහිල්ලා අවුරුදු 1000ක් එක දිගට නිර්යන් වල ඉපදුනා කියලා සඳහන් කරනවා. නිර්යන් වල ඉපදිලා අවුරුදු 500ක් මෙහෙම නිදහස් වෙලා ඇවිල්ලා අවුරුදු 500ක් මේ මනුස්ස ලෝකයේ උසස්යයි සම්මත කුලවල ඉපදුනා කියලා සඳහන් කරනවා. එහෙම ඉපදුනත් මේ ශරීරයේ පුරාවටම කුෂ්ඨ රෝගේ වගේ කැලල් මතුවලා තියෙනවා කියලා. ඒකට හිතන්නකෝ අනිත් අයට පාඩු කරපුවාම අපට මොනවද ලැබෙන්නේ? ඒකට මේ සසර භයානක නැද්ද? අපි නිකන් හිටියත් අපිට පව් පිරෙන්නේ නැද්ද? නිකන් හිටියට පව් පිරෙන්නේ නැහැ. හැබැයි සිහිය මංමුලා වුණොත් සිහිය මංමුලා වුණ හැම මොහොතක ඉඳන්ම අපේ අතින් පව්මයි සිද්ධ වෙන්නේ. සිහිය වැරදුන හැම මොහොතකම අපේ අතින් පව් සිද්ධ වෙනවා. එහෙමනම් ඊළඟට සඳහන් කරනවා
සැපයි කියලා කාම සේවනය කර කර හිටියපුවාම මේ මනුෂ්‍ය ජීවිතය අපි ලැබපුවාම කාමයේ සේවනය කරන්න ඕනෙමයි. එහෙම හිතෙන්නේ නැද්ද? ඉන්න. එතකොට කාම සේවනයේ කියලා ආන්ගේ කාම සේවනයේ සැපයි සැපයි සුන්දරයි සුන්දරයි කියලා විඳ විඳ හිටපුවාම ඒක කොයිතරම් භයානකයිද? සඳහන් කරනවා හොඳම උදාහරණයක් තමයි මේ ශාසනයේ අග්‍රස්ථාන පහකින් පිදුම් ලැබපෝ රන් කඳක් වගේ බැබලි බැබලි ඉඳපෝ කොයි වෙලේ තරුණයි වගේම පෙරුණ තථාගතයන් වහන්සේව මණිකක් රකින්න නාගරාජයෙක් වගේ ආරක්ෂා කරපු ආනන්ද ස්වාමීන් වහන්සේ සසරේ එක අවස්ථාවක් වැරදි කාමසේවනයක් සිද්ධ කරපු නිසා අසත්පුරුෂයන්ගේ මඟ පෙන්වීම සත්පුරුෂයන්ගේ මඟ පෙන්වීම නැති නිසා එක වතාවක් වැරදි කාමසේවනයක් යෙදපු නිසා විඳපු දුක් වැරදි කාමසේවනයේ කොයි තරම් භයානකයිද මගේ තාත්තේ කියලා පැහැදිලි කරනවා. අංගාති මහරජුරවන්ට කවුරු බවට පත් වෙලාද? රුජා කියන දියණිය බවට පත් වෙලා. කවුද? ආනන්ද ස්වාමීන් වහන්සේ. අංගාති මහරජුරවන්ගේ රුජා කියන දියණිය බවට පත් වෙලා පැහැදිලි කරනවා. තාත්තට කියනවා තාත්තේ වැරදි කාම සේවනයේ කොයි තරම් භයානකයිද කියලා දන්නවනම් කවමදාක්වත් තාත්තේ ඔය පාප කර්ම වලට කරගන්නේ. තාත්තේ අදටත් නිරය දුක් මෙහෙමයි කියලා මට මතක් වෙනකොට වැරදි කාම සේවනයේ කොයි තරම් භයානකයිද කියලා හිතෙනවා මගේ තාත්තේ කියලා අංගාති රජුරවන්ට බණ කියනවා. අංගාති රජුරන්ගේ දුව තාත්තා වැරදි කාම සේවනය කරන නිසා පැහැදිලි කරනවා තාත්තේ මම රංකරුවෙක් වෙලා හිටිය කාලේ එකම වතාවක් මම පරදාර සේවනය කළා. ආන්ගේ එක වතාවක් කරපු පරදාර සේවනය නිසා මම රංකරු ආත්මෙන් මැරිලා ගියපුවාම මම නිරේවල් වල ඉපදුනා. මහා රෞරව කියන නිරේ පැහිලා අනන්ත ප්‍රමාණ දුක් වද වේදනා වින්දා. මොකක් නිසාද තාත්තේ? වැරදි කාම සේවනයේ නිසා. තාත්තේ මම ඒ අපායෙන් නිදහස් වෙලා තිරිසන් අපාය ඉපදුනා. ශක්තිමත් ගොනෙක් වෙලා ඉපදුනා. හැබැයි මගේ ශක්තිය වැඩි වෙන්න කියලා අණ්ඩ ඡේදනයටපත් කරන්නට යෙදුණා. අණ්ඩ ඡේදනය සිද්ධ කළා. මොකක් නිසාද? සසරේ හුඟක් වැරදි කාම සේවනය කරපු නිසා. ඊළඟට පැහැදිලි කරනවා මම ගැල් අදින එළුවෙකු බවට පත් වෙලා ඉපදලා හිටියා. මගේ ශක්තිය වැඩි වෙන්න කියලා මට ඒව අදින්න ශක්තිය ලැබෙන්න ඕන නිසා මගේ ශරීරයේ තියෙන මේ සියුම් ඉන්ද්‍රියන් අණ්ඩ ඡේදනයටපත් කරන්නට යෙදුණා. කපලා අයින් කරන්නට යෙදුණා. මොකටද? මගේ ශක්තිය වැඩි වෙන්න කියලා. මොනවා නිසාද මම මෙහෙම සසරේ දුක් විඳි? වැරදි කාම සේවනයක ප්‍රතිඵලයි. තාත්තේ මං වඳුරු වෙලා ඉපදුනා. මං පිළිබඳව බොහොම ආදරයෙන් මගේ වඳුරු තාත්තා මාව අතට අරගෙන මගේ ශරීරයේ තියෙන මේ සියුම් ප්‍රදේශයේ අත්තට ගලවලා අරගෙන කෑලි කෑලි වලට ඉරලා විශ්කන්ට යදුනා. කොයි තරම් වේදනාවක් දැනෙන්නේ නැද්ද? කොයි තරම් විලාප තියලා කෑ ගහන්නේ නැද්ද? කොයි තරම් මෙහෙම සසරේ මේ විදිහට වැරදි කාම සේවනයේ නිසා දුක් විඳින්නේ නැද්ද? මං මෙහෙම දුක් විඳ තාත්තේ. පෙර පින් ඉස්මතු වෙලා මං සක්දෙවිඳුන්ගේ පාද පරිචාරිකාව වෙලත් ඉපදුනා. ඒ කියන්නේ සක්දෙවිඳුන්ගේ බිරිඳ වෙලත් මං පහළ වුණා. දැන් කවුද මෙහෙම පහළ වුණේ? අපේ ශාසනයේ පස්සේ කාලේදී රහත් වුණ
තථාගතයන් වහන්සේගේ අග්‍රෝපස්ථායකයන් වහන්සේ වෙච්ච ආනන්ද ස්වාමීන් වහන්සේ. මම රුජා නමින් තාත්තේ ඔබට ඉපදිලා ඉන්නේ කාන්තාවක් බවට පත් වෙලා මම ඔබට ඉපදිලා ඉන්නේ දුවෙක් වගේ මම සසරේ වැරදි කාමසේවනය කරගත්ත නිසා කියලා කියන්නේ ඇති. මේ විදිහට වැරදි කාමසේවනයේ මේ සසරේ මම හුඟක් දුක් විඳා. එහෙනම් කම්සප විඳින්නද මේ ලෝකෙට ආවේ? නෑ. දැන් තේරෙනවද කම්සප කොයිතරම් භයානකයිද කියලා? එහෙනම් ඊළඟට පැහැදිලි කරනවා අපි මේ මනුස්ස ලෝකෙට ආපුහම අපි උසස් අපි ගොඩාක් ඉහළ වංශවතුන් අනිත් ඔක්කොම ඉන්නේ අපට වඩා යටින් පහලින්. එහෙම කියලාත් අපි හිතන්නේ නැද්ද? අපි එහෙම හිතනවා. මගේ වචනේටයි අනිත් අය ජීවත් වෙන්න ඕනි. මට ඉහළින් කවුරුවත්ම යන්න බෑ. අපි එහෙම කියන්නේ නැද්ද? එහෙම කියනවා. ආන් එක මේ ශාසනය කොයි විදිහට පිහිටනවද? සුප්පිය කියලා මහරහතන් වහන්සේ නමක් හිටියා. හැබැයි සඳහන් කරනවා එදා දඹදිව තිබ්බ කුලයන්ගෙන් පහත්ම කුලයකයි ඉපදුනේ කියලා. මේ සුප්පිය කුමාරයා මොන කුලයකද ඉපදුනේ? සොහොන් පල්ලෙක් බවට පත් වෙලා. ඒ කියන්නේ සොහොන රැකල බලාගන්න කෙනෙක් බවට පත් වෙලා. මිනි සොහොනට ඇදලා දාන කෙනෙක් බවට පත් වෙලා. හැබැයි මේ ශාසනයේ මහරහතන් වහන්සේ නමක් බවට පත් වෙලා සංසාරයෙන් ඈතර වුණා. කාගෙන් බණ අහලාද? සෝපාක මහරහතන් වහන්සේගෙන් බණ අහලා. එතකොට සඳහන් කරනවා ඇයි මේ මෙච්චර රහත් වෙන්න පිණ තිබිලත් පහත්තේ සම්මත කුලයක ඉපදුනේ? ඒක පැහැදිලි කරනවා කාශ්‍යප ලෞතර සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ ශාසනයේ ඊ타මත්ම බහුශ්‍රත භික්ෂුන් වහන්සේ නමක් බවට පත් වෙලා පැවිදි වෙලා ඉඳපු කෙනෙක්. ආන් එහෙම පැවිදි වෙලා හිටියට ගිහි කාලේ ඊ타මත්ම උසස් ලෙස ಜಾති මදයෙන් යුක්තව ක්‍රියා කළා. මං ඉපදුණු කුලය හුඟක් ශ්‍රේෂ්ඨයි. මට වඩා අනිත් අය ඔක්කොම පහත් කියලා හිතුවා. එතකොට හිතන්නකො මේ සසර කොයිතරම් භයානකයිද? අපේ හිතන එක සිතුවිල්ලක් කොයිතරම් භයානකයිද? තවත් කාරණාවක් පැහැදිලි කළොත් අපිට සෙතක් වෙනවා නම් අනිත් අයට මොන වුණත් කමක් නැහැ. අපි එහෙම නෙවෙයිද? අපි එහෙම ඉන්නේ. අපිට සෙතක් වෙනවා නම් අනිත් අයට මොන වුණට කමක් නැහැ. එතකොට ඒකට හොඳම උදාහරණයක් තමයි බිම්බිසාර මහරජුණන්ගේ පුතෙක් වෙච්ච බෝධි රජ කුමාරයා. දරු සුරතල් බලන්නේ කොයිතරම් ආස වුණාද? මහ පුදුම ධනයක් තිබුණ මහරජෙක් වෙන්න පින් කරලා හිටියේ. හැබැයි අනිත් අය දරුවෝ නලවනකොට බලාගෙන සතුටු වෙනවා. හැබැයි ඒගොල්ලෝ දුක් වෙනවා. ඇයි ඒ? දරු සුරතල් බලන්න බෑ. දරුවන්ට ආස වුණාට දරුවනේ. ඇයි මේ දරුවෝ නැති? පෙර එක් ජීවිතයකදී මහා සාගරෙ මැද නැවකදී අන්තරකටපත් වුනහම මේ දෙවෙනිකට ගොඩ බාපුවාම ඒ දෙවෙනි ගොඩක් ඉන්නේ කුරුල්ලෝ. ඒ කුරුල්ලන්ගෙන් කුරුළු බිත්තර අරගෙන ඒවා කාලා තමයි ජීවත් වෙන්නේ. ජීවිත තණ්හාව හැමෝටම නැද්ද? ජීවිත තණ්හාව තියෙනවා. ජීවිතේ නිසා අපි පව් කරනවා. හැබැයි සත්පුරුෂ උත්තමයෝ කියන්නේ මොකද? ජීවිතේ නිසාවත් මම පව් කරන්නේ නැහැ. එහෙනම් ජීවිතේ නිසා ආංගර කුරුළු බිත්තර අරගෙන අනුභව කළා. ආංගික ප්‍රතිඵලයක් කුරුළු අම්මලට තාත්තලට තමන්ගේ දරුවෝ නැති කළා. ආංගික නිසා මොකද වුනේ? ඉපදුන ආත්මවල දරුවෝ නැහැ. ඒකට හිතන්නකෝ මේ සසර අපට කොහොමද සලකන්නේ? මේ සසර අපි කරන කියන දේවල් නෙවෙයිද අපට සලකන්නේ? ඒ තරම් භයානකයි. ජීවන වෘත්තිය නිසාත් අපි පව් කරනවා මනුස්ස ලෝකෙට ඇවිල්ලා. ජීවත් වෙන්නේ තමන්ගේ හීන දිනන්නේ පව් කරාට කමන්නේ. ඒ පව් වහන්න පුළුවන් පස්සේ කියලා හිතලා පව් කරනවා. හැබැයි හිතන්නේ
එහෙම පව් කරපුවම හරිද? එහෙම පව් කරපුවම හරිනේ. හැබැයි ප්‍රඥාවන්තයා දන්නවා නම් මොනෝ නිසාවත් පව් කරන්නේ නෑ. හොඳම උදාහරණයක් පූතිගත්ත තිස්ස ස්වාමින් වහන්සේ. පස්සේ රහත් වෙලා සසරින් එතර වෙනවා. උන්වහන්සේගේ නම තිස්ස. හැබැයි නම තියන්නේ පූතිගත්ත තිස්ස කියලා. ඇයි පූති කියන්නේ? වැగిරෙනවා. මොනවද වැగిරෙන්නේ? හැම වෙලේම උන්වහන්සේ තෙත් වෙලා ඉන්නේ මොනවද? කුණු වෙච්ච ලේසර වලින් තෙත් වෙලා සිවුරුත් ශරීරයට ඇලිලා සිවුරු ශරීරයයි දෙකම ඇඳට ඇලිලා අපවත් වෙන්න උත්පල වෙලා ජීවත් වෙන්නේ. පස්සේ භාග්‍යවතුන් වහන්සේගේ පිහිට ලැබිලා සසරින් එතර වෙනවා. හැබැයි උන්වහන්සේ පිරුණන් පානවා එච්චර කාලයක් ජීවත් වෙන්නේ නැහැ. මෙහිම ලෙඩ රෝග වලටපත් වෙලා කෙනෙක් දකින්න අප්‍රසන්න වෙන විදිහට ශරීරයක් ලැබලා දුක් විඳින්න මොකද සසරේ කරගත්තේ? කාශ්‍යප භාග්‍යවතුන් වහන්සේ කාලේ වටුවේ දික් වෙලා ඉපදලා හිටියා. ඒ කාලේ වටුවන්ව මරලා ජීවත් වෙන්නේ. හුඟක් වටුව අල්ලගෙන ඇවිල්ලා අත් දෙකත් කඩලා කකුල් දෙකත් කඩලා පියාඹන්න බැරි වෙන විදිහට ඔහි තැන් වල දාලා තිබුණා. මිනිස්සු ඉල්ලනකොට අරගත්ත බෙල්ල ටිකටුව මස් ටික දුන්නා. ඒක තමයි කළේ. මොකද අත් දෙකයි කකුල් දෙකයි කඩාපුවම් පියාඹන්න පුළුවන්ද? පියාඹන්න බෑ. ඒකට කූඩු වල දාන්න ඕනේද? විශේෂයෙන් කූඩු වල දාන්න ඕනෙත් නෑ. මොකද පියාඹල යන්න බෑනේ. ඒකට හිතන්න කොයි තරම් වේදනාවක් දැනෙන්නේ නැද්ද? ආන්ගේ වේදනාව නිසා මේ විදිහට දුක් විඳා නිරේති පෙළුණා. එහෙනම් රැකියාව නිසා පව් කරපුවහම අපිට කොයිතරම් පව් පිරෙයිද? අපි කේලම් කියනවා, බොරු කියනවා. පංචපුත්ත කාදක කියලා පේතවත්තුවක් තියෙනවා. උදේට දරුවෝ 5 දෙනෙක් වදනවා. ඒක අම්මා කෙනෙක් පේතියක් වෙලා ඉපදිලා. හැන්දෑවට දරුවෝ 5 දෙනෙක් වදනවා. කුසේ තියෙන ගින්න වැඩි වුණාම ඒ දරුවෝ 5 දෙනාවම කනවා. අම්මට කරන්න පුළුවන්ද මේක? හැබැයි කරනවා. මොකද්ද? බොරු පොරොන්දුවක් වුණා. එක කාන්තාවක ගැබේ ඉන දරුවව හෙළුවෙන් පස්සේ කිව්වා මම නම් ඒ දරුවව මැරුවේ නෑ. මම එහෙම කළා නම් මං වදන දරුවව මං කන්න ඕනි කියලා කිව්වා. ඇයි ඒ කනිත්තය තමන් පිළිබඳව විශ්වාස ඇති කරගන්න කිව්වා. හැබැයි සසරේ හුඟක් දුක් විඳා. අපි බොරු කියනවා. ඒ බොරුවත් ඒ පේති ආශ්‍රයම සාකච්ඡා කරන්න පුළුවන්. මොකද්ද කියවේ බොරුව? මම ඇයිගේ කුසේ ඉන්න දරුවව මැරුවේ නෑ. වෙන කාන්තාවගේ කුසේ. මම මැරුවා නම් එහෙම මමම උපදින දරුවව මම්ම කන්න ඕනි කියලා කිව්වා. ඒකට ඇයම කන්නේ නැද්ද? කනවා. මේ තමයි සසරේ හැටි. තවත් කාරණාවක් පැහැදිලි කළොත් මේ සියල්ලම වෙන්නේ අසත්පුරුෂය අසුරු කරපුවාමයි. ඒකට අසත්පුරුෂය අසුරු කොයිතරම් භයානකයිද? මේ ශාසනයේ ධම්මරුචි කියලා මහරහතන් වහන්සේ නමක් හිටියා. උන්වහන්සේ භාග්‍යවතුන් වහන්සේ පිටිපස්සෙන් එන හේවණැල්ල වගේ හිටියේ හැම වෙලෙම. දවසට 3 වතාවක් භාග්‍යවතුන් වහන්සේ බැහැ දකින්න ගියා කියලා සඳහන් කරනවා. හැබැයි ඊට කලින් සුමේද තාපසයන් වහන්සේගේ අතවැසියෙක් වෙලා පෙරුම් පිරුවේ. සත්පුරුෂ ඇසුරෙන් අතහැරිලා සුමේද තාපසයන් අතහැරලා ඒ කාලයේදී අසත්පුරුෂ ඇසුර පිළිගත්තා. ඒකේ භයානකකම මොකද්ද? හුඟක් පව් සිද්ධ කරගත්තා. පස්සේ කාලයේදී අම්මවත් ඝාතනය කළ අම්මව මැරුවා. මෙහෙම සුමේද තාපසයන් මහ පිංකඳක් අතහැරුණා. එදා ඉඳලා සාරාංශක කල්ප ලක්ෂයක් මේ ශාසනයේ දුක් විඳලා අපේ සම්මා සම්බුදු පියාණන් වහන්සේ ගෞතම නමින් සම්මා සම්බෝධිය ලබා ගත්තාම පෙර සසරේ පින් ඉස්මතු වෙලා ගෞතම බුදු පියාණන් වහන්සේ ළඟට ඇවිල්ලා ඉක්මනින් පැවිදි වෙලා දවසට 3 වතාවක්ම භාග්‍යවතුන් වහන්සේ දකින්න ගියා. භාග්‍යවතුන් වහන්සේ ආන් එහෙම හම්බුන වෙලාවේ අහනවා ධම්මරුචි හුඟක් කාලෙකින් නේද කියලා. එහෙමයි ස්වාමීනි, එහෙමයි. හුඟක් කාලෙකින් මට ඔබ වහන්සේව හම්බුණා. ස්වාමීනි, මහා සාරා සංඛ්‍ය කල්ප ලක්ෂයක්ම මට ඔබ වහන්සේව මගහැරුණා ස්වාමීනි. මොකක් නිසාද?
අසත්පුරුෂ ඇසුර නිසා. නම් ස්වාමීනි අදින් පස්සේ නම් මං ඔබ වහන්සේගේ ජීවිතේ කවදාකවත් අතහැර ගන්නේ නැහැ ස්වාමීනි කියලා. මම ඊතර වෙනවා ස්වාමීනි. මං ඔබ වහන්සේ පිටිපසින් එන හෙවණැල්ල වගේ ස්වාමීනි ඉන්නවා ස්වාමීනි කියලා සත්පුරුෂ ඇසුරින් සංසාර සාගරයෙන් ඊතර වුණා. පස්සේ කාලේ මේ ශාසනයේ ධම්මරුචි මහරහතන් වහන්සේ නමින් සංසාරයෙන් ඊතර වුණා. අපදාන පාළියේ උන්වහන්සේ දේශනා කරපු සිංහනාදයට සඳහන් කරලා තියෙනවා. අසත්පුරුෂ ඇසුර කොයිතරම් භයානකයිද. නිරේ ඉපදුනා, නිරේ ඉපදිලා එතනින් නිදහස් වෙලා ගිහිල්ලා මේ මහා සාගරයේ තිමිංගල කියලා විශාල මාළුවෙක් බවට පත් වෙලා ඉපදුනා. එහෙනම් නිරේන් නිදහස් වෙලා තිරිසන් අපායේ ගියා. තිරිසන් අපායේ ගිහිල්ලා හරියට දුක් විඳා. කවදානම් මේ සසරෙන් ගොඩ එන්න පුළුවන් වේද කියලා අපිට හිතන්න පුළුවන්ද? බැහැ. එහෙනම් දැන් තේරෙනවද මේ සසර කොයිතරම් භයානකයිද කියලා? තවත් පුංචි කාරණාවක් මතක් කළොත් අපි යන්නනවා, දොඩනවා, විලාප තියනවා, අනිත්‍යයට ඊර්ෂ්‍යා කරනවා, පලි ගන්නවා. මේ දේවල් අපිට කොහොම සසර විපාක දෙයිද? අපි කෙනෙකුට බැන්නොත් බල්ල බූරුව කියලා අපි කී වතාවක් බූරුව වෙලා ඉපදෙයිද? ඉතින් අපි කී වතාවක් සුනුකියෝ වෙලා ඉපදෙයිද? අපි කෙනෙකුට අඥානය කියලා බැනීම ක්‍රෝධ සහිත සිතින් කී වතාවක් අපි අනෝනිම බවට පත් වෙලා ඉපදෙයිද? මේ තමයි සසර අපට සලකන හැටි. මේ තමයි අපට සලකන විදිය. එහෙනම් මේ සසරින් අත මිදෙන්න හිතෙන්නේ නැද්ද? නියම සත්පුරුෂෙන්ද හිතෙනවා. සසර මේ තරම් භයානකයිද ස්වාමීනි කියලා අපට හිතෙනකොට එතකොට කෙලවරටම අපට හිතෙනවා එහෙනම් බුදු පියාණන් වහන්සේ නම් මහ කරුණා ගඟක්මයි. මේ සියල්ලම දැකලා සංසාර සාගරයෙන් ඈතර යන්නේ මේ මහ සත්පුරුෂයන්න් වහන්සේ අපි ගැන කිසිම අපෙන් කිසි දෙයක් බලාපොරොත්තු නොවි සසරින් ඈතර යන්න මඟ කියලා දුන්නා. දැන් තේරෙනවද බුදුරජාණන් වහන්සේ කොයි තරම් අපේ නිවන වෙනුවෙන් වෙහෙසුණාද? එයි අපට සසරින් ඈතර යන්න කියලා කිව්වේ. එහෙම කිව්වි ඉපදී මෙරි යන මේ සසරේ හුඟක් භයානක නිසා. අපිම කරන කියන දේවල් අපට හුඟක් භයානක විදිහට විපාක දෙන නිසා. ඒ තරම් මේ සසර භයානකයි. ධර්ම දේශනාවට ලැබිලා තියෙන කාලේ නිමාවටපත් වෙලා නිසා අදට අපි ධර්ම දේශනාව නිමාවටපත් කරමු. තවමත් අපේ බුදුරජාණන් වහන්සේ වැඩ හිඳිමින් අපිට මඟ පෙන්වලා දීලා අපිට ආශිර්වාද කරනවා. මේ සසර පිළිබඳව කලකිරෙන්න ඕනද නැද්ද කියන කාරණාව ඔබම හිතන්න. ප්‍රඥාව අවදි කරගන්න. සිහිය අවදි කරගන්න. මේ සසර හුඟක් භයානකයි. ඒ භයානක සසරින් මිදෙන්න උත්සාහ කරන්න. මොකද මෙතනින් පස්සේ නැවත ජීවිතයක් අපට තියෙනවා. ඒ ජීවිතේ නිරේ නම් කල්ප කෝටි ගණන් දුක් විඳින්න වෙනවා. නිරේන් පස්සේ പ്രേතපායට, പ്രേතපායෙන් අසුරපායට, අසුරපායෙන් තිරිසන් අපායට මෙහෙම කොයිතරම් මීට කලින් අවයි මමයි ශරීරසරන් දැද්ද. හැබැයි ඒ සියල්ලම මගහැරලා අද මේ මනුෂ්‍ය ජීවිතය ලැබුවා. ඇයි මේ මනුෂ්‍ය ජීවිතය ලැබුවේ? අනාගත ජීවිත කෝටි ගණනක් සැලසුම් කරගන්න මේ ජීවිතේ ඉඳලා. හුඟක් පින් කරගන්න. හුඟක් සිල් රකින්න. පාරමිතා සම්පූර්ණ කරගන්න. සංසාර සාගරයෙන් ඈතර යන්නයි මේ ජීවිතය ලැබුවේ. එහෙමනම් සත්පුරුෂයෝ හම්බුනහම ඒගොල්ලෝ අපට කියලා දෙනවා මේ මනුෂ්‍ය ලෝකයට ආවේ මේකේ මේ පංචකාමයට අහු වෙවි ඉන්න නෙවෙයි. මේකෙන් ඈතර යන්න කියලා. එහෙම කියලා දුන්නාම හැබෑවට මේ කාරණා තේරුම් අරගෙන සංසාර සාගරයෙන් ඈතර යන්නේ නොනතු වෙරවැයන් වඩනවා, උත්සාහ වඩනවා, පාරමී වඩනවා. ඔබත් නුවණැති නම් මේ සසර පිළිබඳව අති භයානකකම රෞද්‍ර විදිහ තේරුම් අරගෙන සංසාර සාගරයෙන් ඈතර යන්නේ වෙරවැයන් වඩන්නේ, පෙරුම් පුරන්නේ, කුසල් සම්පාදනය කරගන්නේ
මගේ භාග්‍යතුන් වහන්සේගේ ආශිර්වාදය ඔබ සියලුම දිනාට නිරන්තරයෙන් උදාපත් වේවා කියලා ආශිර්වාද කරනවා. මේ උතුම් වූ සද්ධර්ම දේශනාවෙහි පින්වන්ත දායකත්වයේ සපයන්නට යෙදුනේ MGM අයිරාංගනී මෙනිකේ පින්වත් මෑණියන්, IG ප්‍රේමදාස පින්වත් පියතුමන්, පුතුන් දෙදෙනාත්, සත්පුරුෂවරියන්, මුණුබුරු මිනිබිරියන්, යෙහෙලියන්, යහළුවන් ඇතුළු සත්පුරුෂෝ කාරුණික ගුණගරුකෝ පින්වත් පිරිසක් එකතු පාදා වෙමින් මේ මහත් වූ කටයුත්ත සිද්ධ කරගන්නේ කටයුතු කරනු කාරණා සම්පාදනය කළා. මේ පින්වත් පිරිසේ උතුම් වූ වරමුණ පරලෝ සැපත් MGM රංහාමි බණ්ඩා පියතුමන්ට පින් පෙමිනවීමත්, MM රම්මණිකේ මෑණියන්ට පින් පෙමිනවීමත්, IG කිරිබණ්ඩා පියාණන්, RK උක්කුමණිකේ මෑණියන්, කිරිබණ්ඩා සහෝදරයා හා සුමනා සහෝදරිය ඇතුළු සංසාරගත ඥාති වර්ගයා මේ සියලෝම පින් අනුමෝදන් වී සසර දුකින් අත මිදීමටපත් වේවා, ආර්ය ධර්ම අවබෝධයෙන් සැනසීම ළඟා කරගනිත්වා කියලා පින් අනුමෝදන් කිරීම මහත් වූ වරමුණු වශයෙන් තබාගෙන රත්නත්‍රි ආශිර්වාදයේ ප්‍රාර්ථනා කරනවා. සඳුන් පුතණුවන්, චන්දන පුතණුවන්, අමීෂා, අදීශ, හේෂලාවි, දසුනි යන දුවදරුවන් ඇතුළු සියලුම දෙනාට නිදුක් නිරෝගී චිර ජීවනයේ උදාපත් වේවා. ඒ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා. මෙලොව ජීවිත සාර්ථක කර ගැනීමට රත්නත්‍රි ආශිර්වාදයේ උදාපත් වේවා කියලා ආශිර්වාද කරනවා. දෙමව්පියන්ට, දුවදරුවන්ට, සහෝදර සහෝදරියන්ට ඇතුළු සියලුම දෙනාටම නිදුක් නිරෝගී චිර ජීවනයේ උදාපත් වේවා. සද්ධර්ම ශ්‍රවණය කරන සියලුම දෙනාටමත්, සද්ධර්ම ශ්‍රවණය කරන සහභාගී වූ හැම දෙනාටමත්, රණවිරුවන්ටත්, ත්‍රිවිධ හමුදාවටත්, පොලිසියටත්, සෞඛ්‍ය කාර්යාංශයේ හැම දිනාටමත්, නිවෙස්වල සිට සද්ධර්ම දේශනාව ශ්‍රවණය කරන සියලුම දිනාටමත් නිදුක් නිරෝගී චිරජීවනයේ උදාපත් වේවා. සෑම සියලු දිනාටම සංසාර සාගරයෙන් එතර යන්න චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවා කියලා ප්‍රාර්ථනාවන් සිද්ධ කරනවා. සද්ධර්ම දේශනාව සිදු කරන දේශකයන් වහන්සේටද පින් පමුණවනවා. දේශකයන් වහන්සේට අනුමෝදන් කළ සියලු පින් මා පැවිදි භූමියට පත්යල ගුරු දෙගුරුන්ටත් ධර්ම මාර්ගයේ කියා දුන් අවසරයි පරම පූජනීය කෝරළයාගම සරණතිස්ස මගේ පින්තුන් වහන්සේටද මේ සියලුම පින් අනුමෝදන් වේවා කියන ප්‍රාර්ථනාවන් සිද්ධ කරනවා. අවසරයි බෞද්ධ මාධ්‍ය ජාලයේ නිර්මාතෘවර බෝධිසත්ව ගුණෝපේත දරණාගම කුසල ධම්ම මහා ස්වාමින් වහන්සේ, බොරලන්දේ වජිරඥාන මහා ස්වාමින් වහන්සේ ඇතුළු බෞද්ධ කාර්ය මණ්ඩලයටත් මේ සියලුම පින් අනුමෝදන් වේවා කියලා ප්‍රාර්ථනාවන් සිද්ධ කරමු. සද්ධර්ම දේශනාව සිද්ධ කරවන ලබන MGM අයිරාංගනී මෙනිකේ මෑණියන්, IG ප්‍රේමදාස පියතුමන්, පුතුන් දෙදෙනා ඇතුළු මුණුබුරු මිනිවිරියන් ඇතුළු කාරුණික ගුණගරුක පින්වත් ඔබ සියලුම දෙනාට තව තවත් මෙවැනි කුසල් දහම් වඩා ගන්න රත්නත්‍රි ආශිර්වාදයේ උදාපත් වේවා කියලා ආශිර්වාද කරනවා. විශේෂ ප්‍රාර්ථනාවක් සිද්ධ කරනවා. හැම දිනාටම සංසාර සාගරයෙන් එතර යන මේ කුසල් මහත් වූ ශක්තියක් බවටම පත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔබට මට ඊ타ම ඉක්මන් භවයක ඊ타මත්ම කෙටි කාලයකින් සුඛ සහගත ප්‍රතිපදාවෙන් ආර්ය ධර්ම අවබෝධයෙන් සැනසීම දෙසාම මේ මහත් වූ කුසල කර්මය පාරමී ධර්මයන් බවටම පත් වේවා කියලා ප්‍රාර්ථනා කරගනිමු. ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ලෝක ශාසනං තී දේවෝ වස්සතු කාලීන සස්ස සම්පත්ති හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. සාදු සාදු සාදු.
පින්වත්නි, පුරා හෝරාවකට ආසන්න කාලයක් ඔබටත් මටත් ධර්මයෙන් අනුශාසනා කළ පූජනීය පන්නල ධම්මිස්සර පින්වත් ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනයත් උන්වහන්සේ ප්‍රාර්ථනීය බෝධියකින් ඒ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධය පිණිසත් අප විසින් රැස් කරගන්නට යෙදුණු සියලු කුසල් උන්වහන්සේට සාදු නහඳ පවත්වා අනුමෝදන් කරමු. සාදු සාදු සාදු. පින්වත්නි, ඒත් සමගින් බෞද්ධ නාලිකාවේ මහනුවර මධ්‍යස්ථානයේ මගින් ඔබ වෙත ගෙන මේ උතුම් සදහම් දේශනාව මෙලෙසින් නිමාවට පත්වනවා. ධර්ම ශ්‍රවණය කළ ඔබ සියලු දෙනාට මේ ගෞතම බුදුසසුනේදීම ඒ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවා. තෙරුවන් සරණයි.